සර් මම මේ එයාක්‍රාෆ්ට් මේන්ටනන්ස් ඉන්ජිනියර් ඉන්ටර්විව් එකට ආව ඇතුළට එන්නද? Come in. Okay, thank you. මේ ඉන්නේ ලහිරු. පොඩි කාලේ ඉඳලම පුදුම කැමැත්තක් තියෙන එයාක්‍රාෆ්ට් වලට. කොටින්ම කියනවා නම් ෆ්ලයිට් එක සද්දෙටත් මිනිහා එළියට දුවලා උඩ බලන් ඉන්නවා. මේ ඉන්ටර්විව් එක හම්බුණා කියලත් හරිම සතුටින් උන්නේ. හුඟ මහන්සි වෙලා රෑ ඇවිලි වෙනකම් පාඩනුත් කළා. අපි දැන් බලමු ලහිරු කොහොමද මේ ඉන්ටර්විව් එකට මුහුණ දෙන්නේ කියලා. ඉතින් ලහිරු ඔරෙන්ෆ්ලැට් යුනිවර්සිටි එකට ආව සාදරයෙන් පිළිගන්නවා. මගේ නම දිනුවන් ගල්ලත, මම තමයි ඒවියේෂන් හෙඩ් මේ ආයතනේ. ඉතින් අපි මේ ඉන්ටර්විව් එකක් තියන්න තීරණය කරේ මේක highly subscribed course එකක්, B1.1 aircraft maintenance course එක. මගේ යුනිවර්සිටි එකේ course එක තමයි මේ ලෝකේ තියෙන හොඳම course එක. ඉතින් ඒකෙන්ද අපිට හුඟක් ඉල්ලුම් පත්‍ර එනවා මේ course එකට apply කරලා. ඉතින් අපිට ඕනේ හොඳම කට්ටියව තෝරගන්න. ඒකයි මේ ඉන්ටර්විව් එක තියන්නේ. ඉතින් ඉන්ටර්විව් එක phases 3කට කඩනවා. පළවෙනි අදියරේ මම ඔයාගෙන් අහන ප්‍රශ්න ඔයාගේ ඉන්ට්‍රස්ට් එකයි මොටිවේෂන් එකයි බලනවා. දෙවෙනි එක තමයි අන්ඩර්ස්ටෑන්ඩින් knowledge and skills. ඒක වගේ knowledge එක බලනවා කොයි වගේ මට්ටමක ඉන්නවද කියලා. තුන්වෙනි එක තමයි learning style and expectation කියන්නේ අපි බලනවා ඔයා මොන වගේ කෙනෙක්ද, hands on කෙනෙක්ද, theoretical වලට බර කෙනෙක්ද. එතකොට අපිට හොඳ අවබෝධයක් දෙන ඔයා ගැන ඔයාව කොයි විදියටද අපි train කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාට ප්‍රශ්න තියෙනවා නම් ඕන වෙලේක නවත්තලා අහන්න. මේ ඉන්ටර්විව් එක මම කරන්නේ ඉංග්‍රීසි වලින්. ඒ කියන්නේ ප්‍රශ්න අහන්න ඉංග්‍රීසි වලින්. ඔයාට ඉංග්‍රීසි වලින් උත්තර දෙන්න. ඒතකොට මට පුළුවන් වගේ ඉංග්‍රීසි ඇබිලිටි එකක් බලන්න. මොකද යුනිවර්සල් ඒවියේෂන් ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි. ඉතින් සිංහලෙන් මේක කරන්න බෑ. හැබැයි මොන හරි ප්‍රශ්නයක් තේරුන්නේ නැත්නම් මාව නවත්තලා ඕන වෙලේක සිංහලෙන් අහන්න. හැබැයි පුළුවන් තරම් ඉංග්‍රීසියෙන් උත්තර දෙන්න බලන්න. ඔයා දැන් රෙඩිද? බොහොම ස්තුතියි සර්, මාව ඉන්ටර්විව් එකට තෝරගත්තට. මම එන ආසාවෙන් හිටියේ මේ විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න මට පුළුවන් තරම් chance එක දෙන්න. ඒ වගේම තමයි මම ඉංග්‍රීසි පොඩ්ඩක් අමාරුයි. ඒත් මට මේ එයාක්‍රාෆ්ට් ඉන්ජිනියරෙක් වෙන්න ඕනේ. අපි පටන් ගමු සර්. මම රෙඩි වෙලා මං හිතන්නේ මං ආවේ. So Lahiru, I've read your CV and it is good. So otherwise you won't be here. Can you introduce yourself? Tell me about yourself. Tell me about yourself. මගේ නම ලහිරු. මං අධ්‍යාපනය ලැබුවේ ඉංග්‍රීසි වලින් කියන්නේ. Sorry. My name is Lahiru and I studied in ABC College and I got 7 A's, 2 B's for my O levels, and A level I did maths and I got. He wants me to do it, and aviation is one of the best careers to have because that's my passion and I want to do aircraft engineering for the rest of my life. That's what I'm born for, and I think හරි, අපි දැන් බලමු ලහිරුට පළවෙනි ප්‍රශ්නේ. ඒ වගේම ලහිරු එයාව ඉන්ට්‍රොඩියුස් කරපු හැටි ඉන්ටර්විව් එකේ මොකද වුනේ කියලා. පළවෙනි දේ තමයි මම දැක්කේ පළපුරුදුකම නැති එක. ඒ කියන්නේ එයා ප්‍රැක්ටිස් කරලා නැහැ, එයා කතා කරන දේවල්, කියන දේවල්. දෙවෙනි එක තමයි එයාගේ පෝස්චර් එක. එයා හැමතිස්සෙම කතා කරද්දි මෙහෙම වෙන්න ගන්නවා. තුන්වෙනි එක තමයි එයාට ආත්ම විශ්වාසය, කොන්ෆිඩන්ස් නැතිකම. හතරවෙනි එක තමයි එයා tell me about yourself කියන එක ස්ට්‍රක්චර් කරලා තිබ්බේ නැහැ. මම මේ හැම එකම එකින් එක කියන්න. lack of practice. අපි මේක කොහොමද හදාගන්නේ? හැම ඉන්ටර්විව් එකකට යන්න ඉස්සෙල්ලා දොරෙන් ඇතුල් වෙන තැන ඉඳලා අපි හදාගන්න ඕනේ. මොකද දොරෙන් ඇතුල් වෙන තැන ඉඳලා තමයි අපි මාකට් කරන්න ගන්නෙ. පළවෙනි දේ තමයි ලහිරු කරපු දොර අරගම මං එනවා කියලා කෑ ගහනවා. නෑ, එහෙම නෙමෙයි. දොර තට්ටු කරනවා. එයාව පේන්නේ නැති තැනක නම් excuse me කියලා වගේ දෙයක් කියනවා. ඊට පස්සේ එහෙන් කියනවා okay come in. හරිද? නැතුව කෑ ගහන්නේ නැහැ. මම මෙහෙම ඉන්ටර්විව් එකට ආවේ, මට පුළුවන් ද ඉන්ටර්විව් එකට එන්න, ඔය වගේ දේවල් කියලා කෑ ගහන්නේ නැහැ. ඒ තමයි පළවෙනි වැරද්ද. අපි දෙවෙනි එකම පෝස්චර් එක. පෝස්චර් එක කියන්නේ ඔයාගේ ඉන්න ඉරියව්ව. අපි ඉන්ටර්විව් එකට ගියහම අපි ඉන්න ඕනේ කොන්ෆිඩන්ට්. ඒ කියන්නේ මෙහෙම කෙලින් තමයි අපි ඉන්න ඕනේ. එහෙම නැතුව අතෙන් මේ වලට ගගහ නැත්තම් මෙහෙම වෙවුල නෙමෙයි. අපි ඉන්න ඕනේ අපි තනි කෙලින් කොන්ෆිඩන්ස් එක තියාගෙන ඉන්න ඕනේ.
තුන්වෙනි එක තමයි මම කියපු එක lack of confidence. කතා කරද්දිම තේරෙනවා වගේ දේවල් වලින් ඒක නැතුව යනවා. මම දන්නවා සමහර වෙලේට මමත් ගන්නවා සාමාන්‍යයෙන් මගේ මීටින් කරද්දි ඒ වගේම ඉන්ටර්විව් වලදී ඒ ඇවිල්ලා අපි හැමෝගෙම අපි ප්‍රැක්ටිස් කරනවා මදිකම. ප්‍රැක්ටිස් කරන්න තමයි ඒ කියන එක යන්නේ. මොකද ඔයා දන්නවා ඔයා කියන දේවල්. තුන්වෙනි එක තමයි ස්ට්‍රක්චර් එක. ස්ට්‍රක්චර් එක කියන්නේ මේ ස්ට්‍රක්චර් එක වෙනස් වෙනවා වැඩ කරන කෙනෙක් වෙන ඉන්ටර්විව් එකට යද්දී. ඒ වගේම අපි මේ ඉන්ටර්විව් එක දෙන්නේ අලුත් ළමයෙක් පාසලකට බඳව ගන්න ඉන්ටර්විව් එක. අන්න ඕකෙදී ඔය දෙක වෙනස් වෙනවා. ඕකෙදී අපිට ලේසියෙන් කියන්න පුළුවන් මගේ නම ලහිරු, ඒ වගේම වාසගමත් එක්ක ඊට පස්සේ කියන්න පුළුවන් ඔයා ආවේ කොහෙන්ද කියලා, ඔයාගේ අධ්‍යාපන සුදුසුකම් කියන්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ ඉඳලම ඔයා ඇයි ඒවියේෂන් වලට කැමති කියලා. ඉතින් ඕක මම දැන් කොහොමද හදාගන්නේ අලුතෙන් ඉස්කෝලේකට යන ළමෙක් හැටියට මම මෙහෙමයි කියන්නේ. Hello, my name is Dinuwan Galwatta and I'm from Sri Lanka. ඔය පළවෙනි දේ. හොඳට process ගන්න. ඊළඟට කියනවා I've completed my O levels as well as my A levels, and for O levels I got 7 A's, and for A levels I got 3 A's, and I completed my A levels in the mathematics stream, which will help me to develop as an aircraft engineer in this case. ඔයාගේ results කිව්වන් පස්සේ මොකද යාළුවා ඔය ඔක්කොම විස්තර ටික දන්නවා. පළවෙනි ඔයා කියන දේවල් ඔක්කොම එයාලගේ CV එකේ තියෙන, එයාලා CV එක බලලා තියෙන්නේ. ඉතින් ඒ දේවල් එයාලා දන්නවා. ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ ඇයි ඔයා ඒවියේෂන් වලට කැමති කියන එක කියන්න. මොකද ඔය වගේ ප්‍රශ්නයක් එයාලා අනිවාර්යෙන් අහනවා. ඒ අහන්න ඉස්සෙල්ලා ඔයා ඒකට උත්තරේ දීලා තිබ්බොත් මේකෙන්ම එයාලා තමයි ඒක අහන එක නැති කරන්නේ. And ඔයාලට කියන්න පුළුවන් my interest first began when I met an aircraft engineer at the airport and we had a nice chat and he roughly told me what he does, and from that day onwards I knew that I was gonna become an aircraft engineer, and for that I have tailored my studies, that is A levels as well as O levels, in mathematics and physics stream, so this will help me to become an aircraft engineer. ඔච්චරයි කියන්න ඕනේ. ඔයාට aircraft maintenance engineer එකක් හම්බුණා කොහෙදී හරි ඔයා එතනින් මේවා කරන්න. ඔයාට ඊට වඩා ඔයාගේ අත්දැකීමක් තියෙනවා නම් අන්න ඒ දේ කියන්න. මොකද ඔයාලට නෑ ලොකු experience එකක් කියන්න aircraft engineer කෙනෙක් වෙන්න කියලා. මොකද මේ අපි පාසලකටයි බැඳෙන්න එන්නේ. නැතුව අපි මේ ජොබ් එකකට නෙමෙයි යන්නේ. ඒ හින්දා ඒක සරලව තියන්න. ඔයාලා ප්‍රොජෙක්ට් මොනාරි කරලා තියෙනවා නම් ඉස්කෝලේ ඒවියේෂන් සොසයිටි වල ඒවා කියන්න. නැතුව ඇත්තටම ඉන්ටර්වියුවර්ස් ලා දැනගන්න ඕනේ ඔයා මොන ඒවියේෂන් සොසයිටි එකේද හිටියේ, ඔයා මොනවාද කරේ නැහැ. ඔයාගේ ප්‍රොජෙක්ට් අර හරි ඇත්තටම මේ දේට උදව් වෙන ඒවා. මොකද එයාලා දැනගන්න ඕනේ ඔයා ටීම් ප්ලේයර් කෙනෙක්ද. එතකොට ඔයාට කියන්න පුළුවන් ඔයා ඉවෙන්ට්ස් මේ ඕගනයිස් කරා ඒවියේෂන් සොසයිටි එකේ. ඒ වගේම ඔයා මේ ප්‍රොජෙක්ට් වලට සම්බන්ධ වුණා, මේවයි මම කරේ කියලා. ඉතින් ඔය ටික තමයි අපි පළවෙනියට ලහිරුගේ හදාගන්න ඕනේ. So this interview is for aircraft maintenance engineers course. What do you know about aircraft maintenance engineering? What do I know about aircraft engineering? Aircraft engineers work day and night to make sure the aircraft fly on time, and aircraft engineers are good. Aircraft engineers have a good attention to detail. They work under pressure. ඉතින් මෙතන ලහිරු කරගත්තු වැරද්ද දැක්කද? මෙතන ඇහුවේ එක ප්‍රශ්නයක්, උත්තරේ දුන්නේ තව ප්‍රශ්නයකට. ඒ තමයි එයා ඇහුවේ what do you know about aircraft engineering කියලා. ඒ උනාට උත්තරේ දුන්නේ aircraft engineers are කියලා. හරි. අපිට aircraft engineers ලා ගැනත් කියන්න පුළුවන් මේ ප්‍රශ්නේ උත්තරේ දෙද්දී හැවුනාට අපි හරියට මේ දේ සකස් කරගන්න ඕනේ. So අපිට aircraft engineering ගැන මොනවාද කියලා ඇහුවොත් අපිට පුළුවන් තප්පර ගාණක් අරගෙන ඕක චුට්ටක් සකස් කරගන්න. aircraft engineering කියන්නේ මොකද්ද? ඒකේ ඉන්න කවුද key people? ඒ කියන්නේ අවශ්‍ය මිනිස්සු කවුද? ඒ වගේම aircraft engineering වෙන විදි, ඒ වගේම aircraft engineering වර්ග. අපිට ඔය වගේ හරියට එකපාර පොඩ්ඩක් සකස් කරන් කිව්වා හැකි. ඔය වගේ ලස්සනට දෙයක් හදාගත්ත හැකි අපි හරියට රිසර්ච් කරලා ගියා නම්. ඒ වුණාට ලහිරු එක තැනක ලස්සන දෙයක් කිව්වා. ඒ තමයි attention to detail working under pressure. මේවා තමයි aircraft maintenance engineer කෙනෙක්ගේ ලොකුම තියෙන ඕන skills දෙක. ඉතින් මේ වගේ එකක අපි දාන්න පුළුවන්. ඊට පස්සේ as people who maintain aircraft, they should have attention to detail or high attention to detail. Also they should work under pressure. වගේ ලස්සන්ට අපිට මේ ප්‍රශ්නෙට උත්තරයක් දුන්න හැකි. හැබැයි අපි හරිය රිසර්ච් එක කරලා තියෙන්න ඕනේ. What initially sparked your interest in aircraft maintenance engineering? Sparked
Spark. Sorry, sir. What's spark? By spark means your initial starting point to liking aircraft engineering. or පළවෙනියට කැමැත්තක් දැක්වේ කොතනද aircraft engineering කරන්න. මෙතන ලහිරු හොඳ දෙයක් කරා මුලින්ම ඒ තමා එයා ස්පාක් කියන එකේ තේරුම දන්නේ නැහැ. ඉතින් අපි අපේ පළවෙනි භාෂාව ඉංග්‍රීසි නෙමෙයි. අපේ පළවෙනි භාෂාව වෙල සිංහල. ඉතින් අපිට භාෂාවේ දෙයක් තේරුම් නැත්නම් ඒක අහන එක වැරද්දක් නෙමෙයි. අපි හැමෝම දෙයම දැනගන්න ඕන කියලා දෙයක් නැහැ. අපි කොහොමත් එහෙම දැනගන්න විදියකුත් නැහැ. මොකද අපි කවුරු පර්ෆෙක්ට් නැහැ. ඉතින් දන්නේ නැති දෙයක් තියෙනවා නම් කිසි බයක් නැතුව ඒ වෙලේම නවත්තලා අහන්න. හැබැයි අහපු විදිය තමයි වැරදි. confidence මදි ගතියක් මන් දක්කා. අපි මේක හදාගන්න ඕන. I beg your pardon. I don't know the meaning of spark. Could you explain that to me? Okay. So, when I was 3 years old, I went on the first aircraft. It was a trip to Australia, and that was the time I fell in love with aircraft engineering, and that was my first flight. 3 years old, I remember until today. I saw the aircraft engineers coming with a file into the cockpit, talking to the pilot, and මෙතන ලහිරු ලොකු වැරද්දක් කරා. ඒ තමයි බොරුවක් කියප එක. බොරු කියලා අපිට හරියන්නේ නැහැ. මොකද නිකන් හරි අපි බොරුවක් කියලා යුනිවර්සිටි එකට ගියා කියමුකෝ. ගියන් පස්සේ එයාලා දැනගන්නවා මෙයා ඉන්ටර්විව් එකේ බොරුවක් කිව්වා. එතකොට එයාලට ඔයාගෙන ට්‍රස්ට් එකක් නැහැ. මෙතන ලහිරු කියපු බොරුව තමයි එයා අවුරුදු 3ේදී දැක්ක එන්ජිනියර් කෙනෙක් කොක්පිට් එකට ගිහිල්ලා මෙහෙම කරනවා. මේ වගේ බොරු කියන්නේ නැහැ කියලා මම දන්නේ. ඒ වුණාට මම මේ අර ඔබ්වියස් බොරුවක් පෙන්නුවේ බොරු කියන්න එපා කියන එක. So are you familiar with different types of aircraft maintenance? For example, line maintenance, base maintenance? Familiar with different types of aircraft maintenance. Yeah, I know the family, Airbus family, Airbus A320 series. තන ලහිරුගෙන් වෙච්ච දෙයක් තමයි ලහිරු ෆැමිලිය කියන එක දන්නේ නැති හින්දා එයා අහලා තියෙන දෙයට ඒක සම්බන්ධ කරා. එයා ඇහිච්ච දෙයෙන් එයාගේ උත්තරේ හදාගත්තා. එයා හරියට අහගෙන හිටියේ නැහැ. දැන් මොන හරි ෆැමිලියද කියලා අහද්දී අපිට ඒක තේරුන්නේ නැත්නම් අපිට අනිවාර්යෙන් අහන්න පුළුවන් මට ඒක හරියට තේරුන්නේ නැහැ. ආයෙ ක්වෙස්චන් එක රිපීට් කරන්න පුළුවන්ද කියලා. අපි හරියට අහගෙන ඉන්න ඕනේ. මම දන්නවා ඉන්ටර්විව් කියන දේවල් මාර නර්වස්. මගේ පළවෙනි ඉන්ටර්විව් එකේ මම පළවෙනියටම ඉන්ටර්විව් එකට ඉඳගත්තු දවසේ 3 දෙනෙක් හිටියා. ලොකු කම්පැනි එකකින් ඒෂියා කියලා. ඉතින් මම මාර විදිහට බය වුණා ඒ වෙලේ. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. ඒ වුණාට අර කොන්ෆිඩන්ස් එක නැති කරගත්තාම නර්වස් විතරක් වෙලා හිටියොත් ඔයාලා කොහෙවත් යන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් ප්‍රැක්ටිස් වෙන්න. ප්‍රශ්නයකට උත්තරේ දන්නේ නැත්නම් කිසිම බයක් වෙන්න එපා නෑ කියන්න. මොකද කවුරුත් ඔයාට ඒකට අඩු ලකුණකින් මාක් කරන්නේ නැහැ. ඒක මේන් ඉන්ජිනියර් ඉන්ටර්විව් වලත් එකක්. මොකද අපි හැමෝම මම ඉස්සෙල්ලා කිව්වා වගේ කිසිම දෙයක් දන්නේ මගේ මේ ඉන්න රස්සාවට එන ඉන්ටර්විව් එකේ එයාලා අහපු භාගයට භාගයක් මම දන්නේ නැහැ. මොකද මම සිවිල් ඒවියේෂන් වර්ල්ඩ් එකේ හිටියේ. ඒ වුණාට මගේ ජොබ් එක එන්නේ මිලිටරි වර්ල්ඩ් එකට. එතකොට මම හුඟක් දේවල් දන්නේ නැහැ. එතකොට මට කියන්න තියෙන්නේ මම කියපු දේ තමයි I'm sorry, I'm not familiar with these terms. However, I can research on them and send you a private email or something. එකෙන් පෙන්නන්නේ ඔයා දන්නේ නැහැ දේවල්. ඒ වුණාට ඔයා කැමති රිසර්ච් කරලා බලලා ඒ ඉගෙනගෙන මෙයාලට ආයේ ඒකට උත්තරයක් අරින්න. Yeah, I'm very sorry. I'm not doing this well. And can I get 5 minutes? I need a breather. Yeah, sure. Not a problem. Take a breather. Thank you very much. So I think I'm ready for the next question. So we have completed the first phase of our interview, which is interest and motivations. And now we are going to go to the second phase, which is understanding skills as well as knowledge. Okay? So my first question to you is, how do aeroplanes fly? How do the aircraft fly? So this is how the aircraft actually flies. And the answer to the previous question is, yes, it's the wings that creates lift, not the engines. Okay, so there are 4 forces of flight, namely thrust, drag, lift and weight. So weight is simply it's දැන් ඔතන වෙච්ච දේ දැක්කද? එතන උනේ ලහිරුට මතක් වුණා එයා මගේ වීඩියෝ එකක් බලලා තියෙනවා කියලා. ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. ඔයාලා පාඩම් කරා නම් ඔයාලට ඉන්ටර්විව් එක මැද මතක් වෙන්න පුළුවන්. මම මේ ප්‍රශ්නෙට උත්තරේ බලාගත්තා නම් මට මතකයි. මට එහෙම වෙලා තියෙනවා. ඉතින් ඒ දේවල් මතක් වෙන්න පුළුවන්. ඇයි ඔයාලට අමතක වෙන්නේ මේකෙදි? මොකද ඔයා ඉන්නේ ඔයාලා දන්නේ නැති එන්වයරන්මන්ට් එකක. ඔයාලා පට්ට නර්වස්. එතකොට
ඒක අමාරුයි අර පාඩම් කරපු ඒවත් මතක් කරගන්න. ඒ වුණාට පොඩ්ඩක් අපි නිදහසක් කරලා අපි හුඟක් නර්වස් නම් එයාලගෙන් අහන්න පුළුවන් වතුර ටිකක් බොන්න පුළුවන්ද? මට විනාඩි 5ක් විතර ගන්න පුළුවන්ද? මට රීකලෙක්ට් කරගන්න මගේ thoughts. හරිද? එන්නේ ඒකෙන් අහන්න පුළුවන් I'm very sorry, I'm a bit nervous. Can I get 5 minutes to recollect my thoughts? ඔයා fully calm down වෙන්න. එතකොට සමහරට ඔයාලා පාඩම් කරපුවා ඔක්කොම ආය ඔයාගේ ඔළුවට ගලාගෙන එන්න පුළුවන්. ඒක තමයි ලහිරුට මෙතන උනේ. ඒ දේ දන්න හින්දා තමයි ලහිරු ඔතන confidently උත්තර දෙන්න ගන්න. So can you explain me the working principle of a gas turbine engine or a turbofan engine? So the shape of the inlet creates a lower pressure, and this introduces more air into the engine, and the air is introduced into a compressor where the air is compressed, which means a pressure rise, and then it is introduced into the combustion chamber. So Lahiru, I need to ask you a question. මම මේක ඉන්ටර්විව් එකේ පාර්ට් එකක් හැටියට නෙමෙයි අහන්නේ. පළවෙනි ප්‍රශ්න තුනට වඩා ඔයා ටෙක්නිකල් පැත්තෙන් ප්‍රශ්න අහුවා මාරු හොඳට උත්තර දෙනවා. මොකක්ද මේ රහස? Thank you, my secret. Okay, so I've been watching the Aero Technician's YouTube channel, and he's been introducing us to concepts like how does the gas turbine engine works, how does the aircraft fly, and how to face interviews. එහෙනම් අනිවාර්යෙන් මේ YouTube channel එක subscribe කරන්න ඕනේ. මොකද ඔයා ඔය දෙන දැනුම සාමාන්‍යයෙන් එළිය වැඩ කරන aircraft technician කෙනෙක්ගේ හා එකතු වෙන දැනුමක්. ඉතින් මේ දැනුම ඔයාලට නිකන් හම්බෙනවා කියන්නේ අනිවාර්යෙන් like කරලා ඔයාලා ඒක subscribe කරන්න ඕනේ. හරිද? So the next question is, you do know that you are being interviewed for the B1.1 course. Do you know the difference between B1.1 and B1.2? So the difference between B1.1 and B1.2 is the type of engines the aircraft uses. So B1.1 is for turbine aeroplanes or gas turbine engine, and B1.2 is for piston engine. The working mechanisms are different. Okay, Lahiru, what do you think are the responsibilities of an aircraft engineer? This doesn't have to be long, just what do you think? So the key responsibility of the aircraft maintenance engineer is to make sure the aircraft remains airworthy in compliance with the aircraft document sets. So that is the main responsibility, and there are other responsibilities such as leading teams and also making sure that things get done on time, because the airline industry is very much a time dependent industry. So aircraft engineers need to make sure that things get done on time. Now I'm going to ask you the same question again which I asked previously. Why do you really like aviation? Can you explain it to me? Why do I like aviation? Okay, I'm going to give a better answer than the previous one. Well, the reason to like aviation is honestly I'm fascinated by them. I don't know how they fly, and I do have an understanding of how they fly, but I want to know the intricacies of the different systems and how they work in different ways. And as a kid I always fixed my own bicycle, which actually made me mechanical oriented. අන්තිම ප්‍රශ්නේදී ලහිරුගෙන් අහනවා ඇත්තටම ඔයා එයාක්‍රාෆ්ට් ඉන්ජිනියරින් වලට කැමති ඇයි කියලා. ඉතින් ඒකදී එයා කියනවා එයා හරි කැමති මේ එයාක්‍රාෆ්ට් ෆ්ලයි කරන විදිය දැනගන්න. එයාට අයිඩියා එකක් තියෙනවා. ඒ වුණාට එයා කැමති ඒ ගැන ඉගෙන ගන්න. ඒ වගේම එයා කැමති කොහොමද එක එක සිස්ටම්ස් එකට වැඩ කරන්නේ මේ එයාක්‍රාෆ්ට් එක උඩ යවන්න. ඉතින් එයා ඒ වගේ ඒවා කියලා ඊට පස්සේ එයා කියනවා එයාට මෙකැනිකල් ඔරියන්ටඩ් දෙයක් තියෙනවා. එයාගේ කැඩිච්ච බයිසිකල් එක හදන්න ගන්නවා. අන්න ඔය වගේ පර්සනල් ටච් එකක් දෙන්න පුළුවන්. මොකද කාටවත් ස්කූල් එකකට යන්න ඉස්සෙල්ලා එයාක්‍රාෆ්ට් එක engineering experience නැහැ. ඒ වුණාට ලංකාවේ හුඟක් තැන්වල මේ වගේ experience උත් දෙනවා. ශ්‍රී ලංකන් එයාලයින්ස් එකේ familiarization course එකක් කරනවා. එක simulators වලට ගෙනියලා ඒ වගේම Asian Aviation Center එකේ දෙනවා holiday courses. මේ වගේ එකකට හරි ගිහිල්ලා අර වාට ඒ exposure ගන්න පුළුවන් නම් මේ වගේ interview එකකට කිව්වට ඒවා පාඩු නෑ. මොකද ඔයාට ඒ experience එක තියෙන හින්දා. Well, Lahiru, this concludes our interview, and thank you very much for coming here for the interview today. And we are planning to send out the results of the interview within 24 hours from the interview day. So you should be able to hear from us maybe tomorrow. Okay? And before we conclude it, do you have any questions for me? No, I don't have any questions. Thank you. Well, on second thoughts, can you walk me through a day in a life of an aircraft engineering student at your university? Day in a life, ne? මෙහෙමයි පුතා,
ඔයාලා සාමාන්‍යයෙන් උදේට ඇවිල්ලා කෝස් එක කරලා එයාක්‍රාෆ්ට් එකක් තියෙනවා යට ඒකේ වැඩ කරලා ඔයාලට යන්න තියෙන්නේ. ඒක තමයි සාමාන්‍යයෙන් a day in a life of a aircraft maintenance student. ඊළඟට මොකද්ද? The second question is, I've seen on the website that you do EASA syllabus. By that, I understand that you are approved by EASA. Is that what you're trying to say from the website? Because it was not clear. I just want to clarify it. මෙහෙමයි අපි EASA syllabus එක තමා කරන්නේ. ඒ වුණාට EASA approval එකක් නැහැ. So, are you approved by the local aviation authority? අපිට National Aviation Authority approval එකක් නැහැ. අපි B1.1 course එක කරන EASA syllabus එකේ ඒ වුණාට approval number එක එහෙම කියන්න එකක් නැහැ. මොකද මේක university එකක්. ලෝකෙ පිළිගත් මේ ලෝකේ තියෙන හොඳම යුනිවර්සිටි එක. බය වෙන්න එපා. අනිවාර්යෙන් ජොබ් එකක් ගන්න පුළුවන් මේක ඉගෙන ගත්තා කියන. හරි? අපි දැනුම් දෙන්න. Thank you. ඉතින් මේ වීඩියෝ එක අහපු ඔක්කොම ප්‍රශ්න ලංකාවේ aircraft maintenance schools වලින් අහපු ප්‍රශ්න. ඉතින් මම හිතනවා ඔයාලා මේක කොහේ හරි ලියා ගන්න නැති කියලා. ඉතින් මම දැන් ස්ක්‍රීන් එකේ දානවා තව ප්‍රශ්න කීප. මේ වීඩියෝ එක පෝස්ට් කරලා හරි නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් හරි ගහගන්න. මේ ප්‍රශ්න වලට උත්තර ඕන නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම උදව් කරන්නම් මේකට හොඳ උත්තරයක් හදාගන්න. ඔයාලගේම එක්ස්පීරියන්ස් එකත් කතා බහ කරලා. ඉතින් අපි ලහිරුවට කිව්වා අපි පැය 24න් කෝල් එකක් දෙනවා කියලා. අපි දැන් එයාට Teams කෝල් එකක් අරගෙන කියන්න යන්නේ එයාගේ රිසල්ට් එක මොනවාද කියලා. අහගන්න. Hello ලහිරු. Hello sir. මගේ නම දිනුවන් ගල්වත්ත. ඉන්නකෝ මේ කෝල් එක. මම Orenfled University එකේ වාගේ ඊයේ ඉන්ටර්විව් එක කරේ. ඉතින් මම අද කතා කරේ ඔයාට සුභාරංචියක් දෙන්න. ඔයා අපේ ඉන්ටර්විව් එක පාස්. ඉතින් ඔයාව සාදරයෙන් පිළිගන්නවා අපේ batch number 27 එකට. ඒ වගේම ලහිරු අනිවාර්යෙන් යාළුවන්ට කියන්නේ aviation world එකේ අලුතෙන්ම එන රස්සා මොනවාද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා කියලා ඒක උඩ තියෙනවා කියන්න. ඊට පස්සේ අනිවාර්යෙන් මතක් කරන්න යාළුවට මම aircraft එකක් fly කරන්නේ කොහොමද කියලාත් වීඩියෝ එකක් කරා කියලා ඒක යට තියෙනවා ඒක ක්ලික් කරලා ඒ දේත් බලන්න කියලා. ඉතින් මම ලබන සතියට කෝල් එකක් දෙන්නම්. ඔයාගේ කෝස් විස්තරත් අරගෙන එතකන් keep fixing.